සමේ නිරෝගී සමක් පිළිබඳව සමේ සෞඛ්‍ය පිළිබඳව සාකච්ඡා කරන්නට මේ සඳහා අප සමග විශේෂයෙන් එකතු වෙනවා ශ්‍රී ලංකා චර්ම රෝග විද්‍යාඥවරුන්ගේ විද්‍යායතනයේ රිසෝර්සස් මේ සඳහා මම ප්‍රථමයෙන් ආරාධනා කරනවා ශ්‍රී ලංකා චර්ම රෝග විශේෂඥවරුන්ගේ විද්‍යායතනයේ හිටපු සභාපති කොළඹ ජාතික රෝහලේ චර්ම රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ජනක අකරවිට මහතාට අපි එතුමාට සමන් දෙමු स्तुति वैद्य रंजित भटवंत महता मे अवस्था लबादी संबंध अभी एतम मे वेडसठन एक विशेष हेतु लोक चर्म सुवता दिनेट समगामी धनवत्मे वेडसठन हेटियट दिहम दिना युदागन हेतु वर्ल्ड स्किन हेल्थ डे किल युदागन हेतु यम देवल्थन अभी जनता धनुवत्म सन्था एक समहर देवल नोदेनुवत्म निशा वेरदि प्रति समहट वेरदि क्रियामार्ग यूम एक तम मे मेहम चर्म सुवता दिनिया खडीट प्रकाशट पत्कर्क धनुवत्म सठा इद्री पत्कर हेतु अभी मुलिम बलमु सम निशा सिद्धवन क्रियावन्मन अभी गुडक्लावट हिता मे सम දකින්නේ බාහිර පෙනුම පිළිබඳ අදාළ දෙයක් හැටියට විතරයි. නමුත් සමෙන් විශේෂ කාර්ය ගණනාවක් සිද්ධ වෙනවා. මේ සම අපේ බාහිර තියෙන අපේ පද්ධති සියල්ලම සමතුලිතතාවයෙන් පවත්වාගෙන බාහිරත් එක්ක තියෙන සම්බන්ධතාවයේ මනාව පවත්වා ගන්න ප්‍රයෝජනවත් වෙනවා. ඒ කියන්නේ බාධකයක් හැටියට ක්‍රියාත්මක වෙනවා. අපි දන්නවා ශරීරය තුළ ගොඩක් සංකීර්ණ රසායන ද්‍රව්‍ය රැඳෙනවා. ये देवल विधेयट पार्ताग नियम सन्दा मे समदायक विनो यतेन्दी अभी हिम दाने कार्यक्रम हम सन्वेदन इंद्रिया खरीर भावितान अभी मनोहर अल्लन करता करण इट अमतर हम आरक्षाकारी इंद्रिया खरीर भावितता विनव बाहिरी विषबीज वलट विषबीज वलिंग आरक्षा विम वितरक् मे दट अमतर बाहिरी संहार रसायन द्रव्य संहरलावट बाहिरी भौतिक हानि समी सीरी घर्षण इवगे देवल इवगेम विकिरण मार्गवली ये देवलिन आ रक्षा विम तत् हम इतम प्रयोजन हम हेडगहलती ये सन्दा तेन्दि अनीत कारण तम पे परिवृत्ति सन्दा तम कार्यक हम दायक यम प्रमाण कटपे संहार द्रव्य बाहि निष्काशन किरी सन्ध भावितता नमत प्रधान वर्ष मे सन्ध विना इंद्रियान वा इटा मतलब विटमीन डी निष्पादने दायक वेन हिरोलिए पवती नवस्था वल मे वगे वेदगत कार्य गणना व हम निशा सिद्धवेन हमें गेटलु निशा मे क्रियावान वलट अदारवी मूनोत् संहर लोक सांकुलता वलट अनावस्था तेन जीवित हाँ दक्वाम हम पुराम अतिवेन रोग तत्व निशा थिंग अभी मे अभी बलमू मे हम क्याने हमें सौख्य क्या मुखद हमें निरोगी भाव क्या मुखद एकमय हमें संधान कल बहुविध क्रियाकारित्यान निशिपारी पावत्ने एक वगेम हमें व्यूहय मे क्रियाकारित्यान हरिट नवेन अवस्था वेन्न पुलवा संहल्लावट व्यूहय सिद्धवेन वेनास्कम वेन्न पुलवा ये देवल ये विनस्कम नेतु निशि क्रियाकारित्य निशि व्यूहेन पैवतीम इवागेम वर्णय दें हमें वर्णय मम इतिंदि अधास्करण्य वर्णय सुदुद दुमुरुद तलेलुद खलुद कीनकने वे ये थमंट आवेनिकव जानगतव सह बाहिर परिसरे कारणानि सह थमंट उर्मेलातीन ये पहय निशि परिधि पावतिनवद कीनक ये पहय यम किसी विनस्सीम विनवनं इवागे देवल संहलट अपि सल किल ओण कारण एक सुदुद खलुद कीन निवे इवगेम हमें मतुपीट स्वभाव ये मतुपीट स्वभाव विन सक्विनवना एक सौख्यन बेहरवीमा क्विन्नपुल समे निशि व्यूहय निशि क्रियाकार निशाकार पहयन पवतीम सह मतुपीट स्वभाव निशि पैरधि पवतीम अट हंधुन पुल निरोगी हमक हेटियर थिंग
එවැගේම තමයි මං හිතන්නේ අපි කියන්න ඕනේ එක කාරණයක් දැන් මේ සමේ සිදුවෙන සුළු වෙනසක් නේද සමහර ලාවට ඒක අපි රෝගයක් නොවෙන්න පුළුවන් නමුත් සමේ ඇති වෙන සුළු පැහැ වෙනසක් සමහර ලාවට කිසිම හානියක් නැති පොඩි ගැටිත්තක් නිසා කෙනෙකුට ඇති වෙන මානසික බලපෑම ඉතාම අධිකයි ඒක සමහර ලාවට වෙන දරුණු අභ්‍යන්තර රෝගයකට වඩා කෙනෙකුට මානසිකව බලපාන්න පුළුවන් පෙනුම පිළිබඳ ඇති වෙන ප්‍රශ්න නිසා මොකද සමහරව තමයි අපි අනිත් අයත් එක්ක සමාජයේ සත්වයක් වෙන මිනිසා ගනුදෙනු කරන්නේ ඉතින් ඒ වගේ දේවල්ලුත් කෙනෙකුට අධික ලෙස බලපාන ප්‍රශ්න වෙන්න පුළුවන් ඉතින් මේ වගේ විවිධ ආකාරයේ ගැටලු සඳහා ප්‍රතිකාර කිරීම තමයි චර්ම රෝග වෛද්‍යවරුන්ගේ කාර්ය වන්නේ එතකොට දැන් අපි ගත්තොත් දැන් මේ වන විට අපිට චර්ම රෝග වෛද්‍යවරු ලංකාවේ සෑම දිස්ත්‍රික්කයකම අපි හඳුනන මූලික රෝහල් කියලා ඒ මූලික රෝහල් හැම එකකම පහේ චර්ම රෝග විශේෂඥ වෛද්‍යවරයෙක් සේවයේ නිරත වෙනවා. ඉතින් ඒක නිසා මම හිතන්නේ ලංකාව පුරාම ඉන්න සාමාන්‍ය ජනතාවට හැකියාව තියෙනවා මේ තැනකට යොමු වෙලා තමන්ගේ ගැටලු විසඳ ගන්න. ඒතකොට ඒ ගැටලු සමහර ලාවට රෝගයක් වෙන්න පුළුවන් නැත්නම් අර වගේ අර සමේ සෞඛ්‍යයේ නිසි පැවැත්ම වෙනසක් නිසා ඇති වෙන දේකදී වුණත් චර්ම රෝග වෛද්‍යවරයෙක් කරා යොමු වෙන්න පුළුවන්. ඒතකොට සමහර අයගේ හැඟීමක් තියෙන්න පුළුවන් රෝගයක් සඳහා විතරයි මෙතෙන්ට යන්න ඕනේ. ඒතකොට මට පාට පිළිබඳ ගැටලුවක් තියෙනවා නැත්නම් මගේ පොඩි මේ රෝම වර්ධනයේ වෙනසක් තියෙනවා. ඒ වගේ අවස්ථාවල අපි මේ චර්ම රෝග වෛද්‍යවරුන් වෙත නෙමෙයි වෙනත් තැන්වලට යා යුතුයි කියන හැඟීමක් සමහර අයගේ තියෙනවා. මම හිතන්නේ ඒක මිත්‍යා මතයක්. ඒ සම සම්බන්ධ ඕනෑම ගැටලුවකදී මම හිතන්නේ හැමෝම චර්ම රෝග වෛද්‍යවරුන් වෙත යොමු වෙන එක තමයි ඉතාම හොඳ දේ. ඉතින් එතනින් එහාට අපි මම හිතන්නේ කතා කරන්න ඕනේ හැම නිරෝගී බව පත්වාගෙන යන්නේ කොහොමද ඒ සඳහා කළ යුතු දේවල්. ඒ සඳහා වෛද්‍ය සංජීව හුලංගම මහතා කතා කරાવી. මම කතා කරපු දේවල් සම්බන්ධව මොකක් හරි ගැටලුවක් තියෙනවනේ මට මේ වෙලාවෙම උත්තරයක් දෙන්න පුළුවන් ඔබතුමන්ලට අවශ්‍ය නම්. සත ආලේපන පාවිච්චි කරන හොදේ මේ නිසා කිසියම් රෝගී තත්ත්වයන් වලට වෙනක් කාර්ය වලට ඉඩකඩ තියෙන්න පුළුවන්. ඔව් දැන් මෙහෙමයි දැන් අපි ඇත්තටම දැන් ඔය සමේ දැන් අපේ සමේ රෝග මේ රෝම වර්ධනය අධික ලෙස වෙන අවස්ථා තියෙනවා. ඒකට හේතු වෙන්න පුළුවන් ශරීර අභ්‍යන්තරයේ තියෙන හෝමෝන වෙනස්කම් වගේ දේවලුත් වෙන්න පුළුවන්. ඒක නිසා ඉස්සෙල්ලාම මේ වගේ ගැටලුවක් තියෙන කෙනෙක් වෛද්‍යවරයෙක්ගෙන් උපදේශය ගන්න එක තමයි හොඳම දේ. ඒ සඳහා අපිට අපි ඒක පිළිබඳ අධ්‍යයනය කරලා අවශ්‍ය නිගමනයකට එළඹිලා ඊට පස්සේ මේ රෝම ඉවත් කිරීම සඳහා විවිධ ක්‍රම තියෙනවා. අපි දන්නවා මේ සාමාන්‍ය භාවිතයේ පවතින ක්‍රම තියෙනවා ක්‍රීම් වර්ග වලින් රෝම අයින් කරන්න පුළුවන් නැත්නම් වෙනත් ක්‍රම වලින් සහ අපිට ලේසර් ට්‍රීට්මන්ට් එකිනුත් අයින් කරන්න පුළුවන්. ලේස ප්‍රතිකාරවලින් ඉතින් දැන් මේ හැම ප්‍රතිකාරයකදීම යම්කිසි අතුරු ආබාධ තියෙනවා. දැන් ඕනෑම ප්‍රතිකාරයකදී ඕනෑම ක්‍රියාවලියකදී අතුරු ආබාධ තියෙනවා. නමුත් ඒවා නිසි රෝගියව මූලදී තක්සේරු කරලා එයාගේ තත්ත්වයන් ගැන බලලා නිසි වෛද්‍ය අධීක්ෂණයක් යටතේ කරනකොට ඒ වගේ අතුරු ආබාධයක් ආවහම ඒකට දරුණු තත්යකට යන්නේ තුන පරිපාලනය කරගෙන ඒවා කරන්න පුළුවන්. ඒ සඳහා මම හිතන්නේ රෝගීන් යොමු වෙනකොට ඒ Taman කාලඟටද යන්නේ කියලා හිතන එක වැදගත්. නැතුව සුදුසුකම් නැති තැන් වලට යන එකට වඩා පොඩ්ඩක් ඇහෙනවා අඩුයි. සමේ ඔය රෝම ඉවත් කිරීම ඒ වගේ කියන්නේ සමාශ්‍රිතව සිදු කරන ට්‍රීට්මන්ට්ස් හරහා මේ වෙනකොට වැඩි වෙලා කියලා වෛද්‍යවරුන් මේ ළඟදිත් කිව්වා. ඒ ආශ්‍රිතව මේ වෙනකොට මොන හරි දත්ත තියෙනවද කියන්න මෙහෙම ඇත්තටම දැන් අපි
අපි උපකරණ භාවිතයේදී මේ පිළිබඳ අවධානයට ලක් වෙන්න ඕනේ විශේෂයෙන්ම දැන් අපි මම හිතන්නේ ඔය රෝම ඉවත් කිරීම විතරක් නෙමෙයි දැන් සාමාන්‍ය මේ සැලොන් එකක කොණ්ඩෙ කපනකොට වුණත් අර යම් අර බ්ලේඩ් එක වෙනස් කරන්න ඕනේ පුද්ගලයාගෙන් පුද්ගලයාට ඒ වගේ දේවල් තියෙනවා දැන් දැන් ඕක දැන් HIV එහෙම නැත්නම් හෙපටයිටිස් B වගේ දේවල් බෝ වෙන එක ක්‍රමයක් තමයි හැම කඩතුළු වීමක් තුලින් මේ විෂ බීජ ඇතුළු වීම. එතකොට ඒ වගේ ක්‍රියාවලියක් සිද්ධ වෙන හැම වෙලාවකම ඒ පිළිබඳ නියම ප්‍රමිතීන් අනුව කරන්න ඕනේ. ඒක සමහරවිට අපේ නිකන් කොණ්ඩෙ කැපීම තුල ඒක වෙන්න පුළුවන්. ඒක නිසා අර එකම උපකරණේ භාවිතා කරන්න නැතුව රෝම ඉවත් කිරීම වෙන්න පුළුවන්. අනිත් කාරණේ තමයි මේ ටැටු මේ තියද්දිත් ඒ භාවිතා වෙන නීඩල්ස් අර ඉන්දිකටු වෙනස් වෙන්න ඕනේ ඒවා ස්ටෙරිලයිස් වෙන්න ඕනේ. ඉතින් ඒ වගේ ගැටලු තියෙනවා. ඇත්තටම HIV සහ හෙපටයිටිස් B කියන රෝග දෙක ඒ වගේ මාර්ගවලින් බෝ වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි ඒක නිසා තමයි ඇත්තටම අර ඒ නියම ප්‍රමිතියක් ඇති තැනකින් ඒ දේවල් වලට යොමු වෙන එක වැදගත්කම්. කොළඹ ජාතික රෝහලේ චර්ම රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ජනක අකරගිට මහතා ඔබට බොහොමත්ම ස්තුතියි. අපි මීළඟට සමන් දෙමු මෙම නිරෝගී සමක් ආකල්පමය වෙනසක් තේමාව යටතේම හලාවත රෝහලේ චර්ම රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය සංජීව හුලංගම මහතාට. සුබෝදාසන වෛද්‍ය අකරවිට මහතා නිරෝගී සමග වැදගත්කම කතා කරා. අපි බලන්න ඕනේ නිරෝගී සමක් තබා ගැනීමට අපි දිනපතා කරන සත්කාර මොනවාද කියා. විශේෂයෙන්ම වැදගත්ම දේ තමයි අපි හිරු එළියෙන් ආරක්ෂා වීම. ඒ සඳහා අපිට විවිධ ක්‍රියාමාර්ග මේ ගන්න පුළුවන්. විශේෂයෙන්ම උදේ 9යි හවස 5යි අතර ඉතා තීව්‍ර හිරු කිරණ පතිත වෙනවා. ඒ නිසා හමට විවිධ හානි ඇති වෙන්න පුළුවන්. ඒ නිසා අපි පුළුවන් තරම් අවව තදට තියෙන වෙලාවට ශරීරයේ නිරාවරණ කොටස් වැසෙනසේ දිගට ඇඳුම් ඇඳීම වැදගත්. හිස් වැසුම් පාවිච්චය කුඩ පාවිච්චය ගොඩාක් වැදගත් හිරු එළියෙන් ආරක්ෂා වීමට. ඒ අතරම අපිට හිරු එළියෙන් ආරක්ෂා වීම සඳහා පවතින ආලේපන වර්ග භාවිතා කරන්නත් පුළුවන්. ඒවා නිසි ප්‍රමිතියක් අනුව වෛද්‍ය උපදෙස් මත ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අනිත් කරුණ තමයි අපි ගොඩක් දෙනෙක් නිතරම හම සෝදනවා පිරිසිදු කරන්න කියලා නිතරම මුහුණ සම සෝදනවා. එමගින් හමට හානි වෙනවා. හමේ තෙතමනය නැතිවිලා හම රැලි වැටිලා වියලීමටපත් වෙනවා. ඒ නිසා අපි සෑම වෙලාවකම මුරුදු සබන් ද්‍රාවණ වුණත් ඉතාම සැර අඩු මුරුදු ද්‍රාවණ පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට සමහර අයගේ හම වියලි අය නිතරම හම වේලෙනක අඩු කරන ආලේපන වර්ග තියෙනවා, මොයිස්චරයිසර්ස් කියලා කියනවා. ඒවා නිතරම පාවිච්චි කරනක වැදගත්. විශේෂයෙන්ම ස්නානය කිරීමෙන් පස්සේ, ඇඟේ සීදීමෙන් පස්සේ අනිවාර්යයෙන්ම මොයිස්චරයිසින් ක්‍රීම් එකක්, එහෙම නැත්නම් වේලීම අඩු කරන ක්‍රීම් එකක් පාවිච්චි කරන එක හොඳයි හමේ නිරෝගීකම පවත්වා ගැනීමට. ඒ අතර ආහාර ගැන උනත් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. විශේෂයෙන් මහත අයට පිෂ්ඨය, සීනි අඩංගු ආහාර පුළුවන් තරම් අඩු කරන්න ඕන, අඩුවෙන් අනුභව කරන්න ඕනේ. නමුත් එයාලට එළවලු, පළතුරු, මාළු කිරි බිත්තර ඒ වගේ ආහාර කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ තමයි ආහාර ගැනීම කළ යුත්තේ. ඊළඟට සමහර අය ජලය පානය කිරීමත් අඩුයි. එමගින් පවා හම වියලි ගතිය, හමේ දුර්වල ගතිය ඇති වෙනවා. ඒ නිසා ජලය පානය කිරීම ගොඩක් වැදගත්. සමහර වෙලාවට අපි දැකලා තියෙනවා ගොඩාක් නිදි මැරුවාම අනවශ්‍ය විදිහට, එතකොට හම නිකන් අපි කියන වැහැරෙනවා කියලා හම රැලි වටනවා, ඒ වගේ තත්ත්වන. ඒ නිසා නිින්දත්, හොඳ නිින්දකුත් අපේ ශරීර සෞඛ්‍යයට ගොඩක් වැදගත්. ඊළඟට අපින් ගොඩක් අය ඇවිල්ලා අහනවා වෛද්‍යවරුන්ගේ සමට විටමින් එකක් අවශ්‍යයි කියලා. නමුත් ගොඩාක් වෙලාවට එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. එළවලු, පළතුරු නිසි පරිදි අනුභව කරනවා නම් එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් හිතන්න පුද්ගලයෙක් ගොඩක් අසනීප වෙලා විවිධ පෝෂණ
ඌනතාවෙන් පෙළෙන කෙනෙකුට විටමින් වර්ග විශේෂයෙන්ම සින්ක් විටමින් සී විටමින් ඩී කැල්සියම් වගේ විටමින් අඩංගු මේ විටමින් වර්ග පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට සම වගේම අපි හිසකෙස් සහ නියපොතු ගැනත් සැලකිලිමත් වෙන්න ඕනේ. හිසකෙස් සහ සඳහා සැරාඩු ෂැම්පු වර්ග පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට නියපොතු පිරිසිදුව තබා ගන්න ඕනේ. මේවා තමයි විශේෂයෙන් අපේ සම නිරෝගීකම පවත්වා ගන්න කළ යුතු සත්කාර. ඊළඟට අපි බලමු දුඹුරු සමක් තිබීමේ වැදගත්කම. අපේ ඝර්ම කලාපීය රටක් වශයෙන් අපිට හිරු එළිය තදින් පතිත වෙනවා. ඒ නිසා අපිට මෙලනින් වැඩි සමක් තිබීම අපිට ගොඩක් වාසිදායකයි. එමගින් අර ශරීරයේ සමේ කළු තිත් ඇතිවීම ගොඩක් අඩු වෙනවා. සහ විශේෂයෙන්ම හමේ පිළිකා අපේ රටවල ගොඩක් අඩුයි. ඒකට හේතුව අපේ දුඹුරු සම නිසා. ඒකත් අපිට ගොඩක් උපකාරී වෙනවා. ඊළඟට මම යොමු වෙනවා අපේ මේ දවස්වල ගොඩාක් බාල මහලු තරුණ සහ විශේෂයෙන් පාසල් ළමුන් පවා සුදු වෙන්න පාවිච්චි කරන ආලේප වර්ණ ආලේපන වර්ග හරියට පාවිච්චි කරනවා. මෙමගින් අපිට ගොඩාක් රෝගීන් හම්බ වෙනවා විවිධ සංකූලතා විවිධ අතුරු ආබාධ. අනිත් එක මෙම ආලේපන වර්ගවල කිසිම නමක් සඳහන් වෙලා නැහැ. නිෂ්පාදිත රටක් අඩංගු සංඝටක මොනවත් සඳහන් වෙලා නැහැ සමහර. අනිත් ඒවා ලියාපදිංචි වීමකින් තොරව පාවිච්චි කරනවා. අපි දැකලා තියෙනවා මෙම ආලේපන වර්ගවල විශේෂ සංඝටක තුනක් තියෙනවා. ස්ටෙරොයිඩ් වර්ග, බැරලෝහ සහ හයිඩ්‍රොකියුනෝන් කියන බ්ලීචින් සංඝටකය. මේවා දීර්ඝ කාලයක් මේවා පාවිච්චි කිරීමෙන් සමට සහ සම අභ්‍යන්තරයට අතුරු ආබාධ ඇති වෙන්න පුළුවන්. සමට විශේෂයෙන්ම අපි දැකලා තියෙන අතුරු ආබාධය සම තුනී වෙනවා. සම රැලි වැටලා සමේ ඉරීම් ඇති වෙනවා. ඒවට කියනවා ස්ට්‍රෙච් මාක්ස් කියලා. විශේෂයෙන් කලව සහ අත් යට ඇති වෙනවා. ඒවා ඇති වුණාම ඒවා අය යථා තත්ත්වයටපත් කරන්න ඉතාමත් අපහසුයි. ඒක දීර්ඝ කාලයක් යනවා. ඊළඟට සම තුනී වීම නිසා සම යටින් තියෙන ලේනහර මතුවෙලා සම ගොඩක් අවලස්සන වෙනවා. ඊළඟට සම තුනී වීම සහ සමේ ප්‍රතිශක්තිය අඩු වෙන නිසා ඉතා ඉක්මනින් විෂ බීජ වලට අපි යොමු වෙනවා. විශේෂයෙන් බැක්ටීරියා, වෛරස් සහ දිලීර ආසාදන වලට යොමු වෙන ප්‍රවණතාව වැඩි. අනිත් එක තමයි අපි දැකලා තියෙන සමේ ඒකාකාරීභාවය නැති වෙනවා. සමහර තැනක් කළු පාට වෙනවා, එක තැනක් සුදු, සමහර තැන් රතු වෙනවා. ඒ ක්‍රීම් වලින් අර සම ඒකාකාරීව සුදු වෙන්නේ නැහැ. ඒ නිසා ගොඩක් අවලස් වෙනවා අපි එහෙම රෝගීන් දැකලා තියෙනවා. ඊළඟට මුහුණට මෙම ආලේපන පාවිච්චි කිරීමේදී කුරුලෑ ඇති වෙනවා සහ අනවශ්‍ය රෝම ඇති වෙනවා. ඊළඟට ඇස් වටේට ආලේපන කිරීමේදී ඇහි අභ්‍යන්තර පීඩනය වැඩි වෙනවා. ඒ ග්ලූකෝමා තත්ත්වයට යන්න පුළුවන්. ඒ නිසා සඳ වෙන්න පවා පුළුවන්. ඒ වගේම ඇහි සුද පවා ඇති වෙනවා මෙම ආලේපන දීර්ඝකාලීනව භාවිතා කිරීමේදී. ඒ අතරම අසාත්මිකතා එහෙම නැත්නම් ඇලර්ජි වර්ගත් නිතරම මෙම ආලේපන නිසි වෛද්‍ය ප්‍රමිතියෙන් තොරව පාවිච්චි කිරීමේදී ඇති වෙන්න පුළුවන්. ඊළඟට තවත් වැදගත් කරුණක් තියෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ බ්ලීචින් ක්‍රීම් එකෙන් විශේෂම හයිඩ්‍රොකියුනෝන් කියන වර්ණකය එම සංඝටකයේ දීර්ඝකාලීනව භාවිතා කිරීමේදී මුලදී හැම සුදු වේගන යනවා. නමුත් මාස කිහිපයක් යද්දී නැවත සම කළු පැහැයට හැරෙනවා. ඒකට ඔක්‍රොනෝසිස් කියලා විශේෂ තත්ත්වයක් එනවා. එහෙම ආවහම අපිට කිසි ලෙසකින්වත් නැවත ආය හැම යථා තත්ත්වයට ගන්න අපහසුයි. ඒක විශේෂ අතුරු ආබාධයක් එම ආලේපනවල. මෙම මම දැන් කතා කරේ සම මතුපිටට වෙන අතුරු ආබාධ. ඒ වගේම මේ ශරීරයේ අභ්‍යන්තරයටත් මෙම ආලේපනවලින් අතුරු ආබාධ එන්න පුළුවන්. විශේෂයෙන්ම මේවා දීර්ඝ කාලයක් ආලේපනය කිරීමේදී හමට අවශෝෂණය වෙලා අභ්‍යන්තර ඉන්ද්‍රියන්ට පවා බලපාන්න පුළුවන්. විශේෂයෙන් බැරලෝහ නිසා ඊයන් ආසනික් වගේ බැරලෝහ නිසා වකුගඩු, අක්මා පවා බලපාන්න පුළුවන්. ඒ වගේම ස්ටෙරොයිඩ් වර්ග නිසා රුධිරයේ සීනි මට්ටම ඉහළ යන්න පුළුවන්. අස්ථි දුර්වල වෙන්න පුළුවන්. අස්ථිවල ශක්තිය අඩු වෙන්න පුළුවන්. ඒ වගේම ඇස්පෙනීම පවා අඩු වෙන්න පුළුවන්. මේ වගේ විවිධ අතුරු ආබාධ ඇති වෙනවා මෙම සුදු වෙන්න භාවිතා කරන ආලේපන නිසා. එම නිසා ඒවා නිසි ප්‍රමිතියෙන් නිසි වෛද්‍ය උපදෙස් මත ආලේපන භාවිතා කිරීම ඉතා සුදුසුයි කියලා කියන්න පුළුවන්.
හලාවත මහරෝහලේ චර්ම රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය සංජීව හුලංගම මහතා ඔබට බොහොමත්ම ස්තුතියි. අපි මීළඟට ආරාධනා කරමු ශ්‍රී ලංකා චර්ම රෝග විශේෂඥවරුන්ගේ විද්‍යායතනයේ හිටපු සභාපතිතුමියක් වන දැනට ලාරුතුරු මර්ධන ව්‍යාපාරයේ චර්ම රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ඉන්දිරා කහවිට මහත්මියට. සුබ උදෑසනක් ඔබ සියලු දෙනාටම වෛද්‍ය සංජීව නවත්වපු තැනින් අපි පටන් ගත්තොත් දැන් අපි කතා කළා සම සුදු කරන ආලේපන සහ ඒවා නිසා ඇති වෙන්න පුළුවන් ගැටලු ගැන දැන් මේ අනිත් ආලේපන ඔක්කොම වගේම අද දවසේ කියන්නේ මේ වර්තමානයේ හුඟක් අයගේ උනන්දුවක් ඇති වෙලා තියෙන දෙයක් තමයි මේ ග්ලූටතයෝන් කියන්නේ මොකක්ද කියන එක ග්ලූටතයෝන් වලින් සුදු වෙන්න ඕනේ කියන අදහස අපේ සමාජයේ සැහෙන තියෙනවා. දැන් ඉතින් අපි ඒ නිසා පොඩ්ඩක් බලමු ග්ලූටතයෝන් කියන්නේ මොකද්ද මේක සුදුසුද මේක සම්බන්ධ රටේ දැනට තියෙන මේ නියාමන තත්ත්වය මොකද්ද කියන එක. ඒතර ග්ලූටතයෝන් කියන්නේ දැන් අපේ හැම වර්ණේ එන්නේ අපිට මෙලනින් කියන වර්ණකේ නිසා. දැන් මෙලනින් නිෂ්පාදනය කරන ක්‍රියාවලියේ මුල්ම කියන්නේ මේක රසායනික ක්‍රියාවලියක්. මේ රසායනික ක්‍රියාවලියේ මුල්ම අවධියේදීම අපේ හැම ඇති වෙන අපේ දැන් අපි මේ තියෙන දුඹුරු පාට එන්නේ මෙලනින් වල තියෙන දුඹුරු නැත්තම් කළු මෙලනින් යූ මෙලනින් කියන මෙලනින් වර්ගය. මෙන්න මේ දුඹුරු කළු මෙලනින් නිෂ්පාදනය යා ඉහළම මට්ටමේදීම නවත්වලා මෙලනින් නිෂ්පාදනය අඩු කිරීම තමයි මේ ග්ලූටතයෝන් කියන රසායනිකෙන් සිද්ධ වෙන්නේ. එහෙම වුණාම අපේ හැම දුඹුරු මෙලනින් වර්ණකේ නිෂ්පාදනය අඩු වෙලා අපේ හැම වර්ණේ යම් මට්ටමකට අඩු කරන්න පුළුවන්. නමුත් මෙතෙන්දි මුලින්ම වෙන දෙයක් තමයි මේ දුඹුරු මෙලනින් නිෂ්පාදනය නැවතුණාම අපේ හැම හැදෙන්න පුළුවන් තව දෙයක් තමයි යූ මෙලනින් කියන රතු පාට මෙලනින්. රතු පාට මෙලනින් නිෂ්පාදනය ටිකක් වැඩි වෙනවා. එහෙම වුණොත් රතු මෙලනින් අපේ හැම තියෙන හිරු එළියට සංවේදීභාවය වැඩි කරනවා. ඉතින් ඒ නිසා ග්ලූටතයෝන් පාවිච්චි කළා සුදු වෙන්න හදන කෙනෙක් හිරු එළියට තියෙන සංවේදී බව වැඩි වෙන්න පුළුවන්. අනික් අතට ග්ලූටතයෝන් වලින් සුදු වෙනවා කියන එක ගැන තියෙන විද්‍යාත්මක පර්යේෂණ මට්ටමේ අපිට තියෙන ප්‍රතිඵල ගැන බැලුවොත් මේවා ඉතාම හොඳ ඉහළ මට්ටමේ පර්යේෂණ නෙමෙයි. යම් පොඩි පර්යේෂණ කීපයක් මත පදනම් වෙලා තමයි මේ ග්ලූටතයෝන් වලින් සුදු කරන්න කටි උත්සාහ කරන්නේ. එතකොට දැන් ග්ලූටතයෝන් කියන එක අපිට තියෙනවා ආකාර කීපයකට ලෝක නිෂ්පාදනය වෙලා තියෙනවා. ඉන්ජෙක්ෂන් එකක් එහෙම නැත්නම් එන්නතක් වශයෙන් මුඛ මාර්ගයෙන් ගන්න කරල් හෝ පෙති වශයෙන් එහෙම නැත්නම් ආලේපන වශයෙන්. එතකොට ඉන්ජෙක්ෂන් එක හදලා තියෙන්නේ හැම සුදු කරන්න නෙමෙයි. ඉන්ජෙක්ෂන් එකේ අවශ්‍යතාව වෙන තියෙන එක ග්ලූටතයෝන් කියන්නේ අපි ඇන්ටිඔක්සිඩන්ට්ස් ප්‍රතිඔක්සිකාරක කියන එක දන්නවා. ග්ලූටතයෝන් කියන්නේ ප්‍රතිඔක්සිකාරකයක්. මේකේ වෛද්‍යමය අවශ්‍යතාව තියෙනවා. උදාහරණයක් විදිහට මේ පිළිකාවලට ප්‍රතිකාර ගන්න අයගේ ඇතිවෙන යම් යම් අතුරු ආබාධ නැවත ආපහු හරවන්න පුළුවන් මේකේ ප්‍රතිඔක්සිකාරක ගුණයෙන්. ඉතින් මේකටයි ග්ලූටතයෝන් හැදුවේ. එහෙම නැතුව මේ සමසුදු කරන්න නෙමෙයි. ඉතින් ඉන්ජෙක්ෂන් එක තියෙන්නේ ඒ සඳහා. ඉන්ජෙක්ෂන් එක සමසුදු කිරීමේ කියන දේ සඳහා ලෝකේ කොහෙවත් රෙජිස්ටර් කරන්න දෙන්නේ නැහැ. ලංකාවෙත් ඒක එහෙමයි. මොකද සමසුදු කිරීම කියන දේ සඳහා ග්ලූටතයෝන් එන්නත එහෙම නැත්නම් නික්ෂේපණය හෝ එන්නත පාවිච්චි කිරීම සුදුසුයි කියලා හෝ එය ආරක්ෂිතයි කියලා අපිට පිළිගත හැකි සාධක තාම නැහැ. ඒ නිසා එන්නත සමසුදු කිරීම සඳහා මේ රටේ ඖෂධ නියාමන අධිකාරියේ යටතේ ලියාපදිංචි කළ නොහැකි. වෙනත් දේවල් සඳහා කරන්න පුළුවන් වෙන්න පුළුවන්. නමුත් සමසුදු කිරීම කියන දේ සඳහා මේ රටේ ඖෂධ නියාමන අධිකාරියේ යටතේ ලියාපදිංචි කළ නොහැකි. එතකොට අපි කරල් පෙති හෝ ආලේපන ගැන ගත්තොත් මේවට ඖෂධ නියාමන අධිකාරියේ යටතේ ලියාපදිංචි ලබා දෙන්න පුළුවන්. නමුත් මේවත් අපි ලියාපදිංචි කරන්න අවසර දීලා තියෙන්නේ
अपे औषध नियामन अधिकारी अटते तीन औषध विलवन सह बोर्डर लाइन प्रोडक्ट्स हेमन अतर मेदि कांड्या मेन मे अतर मेदि कांड्यट तमाइ ग्लूटथायोन आयति वेन्ने बोर्डर लाइन कैटगरी टू कियन एकट बोर्डर लाइन कैटगरी टू एकट आयति द्रव्य वेलंद दैन्वीम प्रचारय कल नोहकी एतकोट प्रचारणय कल नोहकी वैद्यवरेक विसिन पमनक लबा दियुतुमा कियन मे कांड्यट तमाइ ग्लूटथायोन पेति सह आलेपन आयत वेन्ने ए निसा एत्तटम दैन ग्लूटथायोन प्रचारणय कल्ला विकुणन्न बैरी तत्व तमय दैनट पालने के लिए तीन ग्लूटथायोन विरक निमे अपेराटे दैन विलउन कियन दे ऐ कैन अपि पाविच कन आलेपन मेवा मोनतरम तीयन अद मेवा नियामने मुखाद कीने के गैन लोकु गैटलू आगतीयन दैन अपेराटे मे औषध नियामन अधिकारी गैन आपू नीति रीति वाले आम बेनास्काम पहुगे और हया हतुत वेच वेला वेदी और देख कवितर दिदास पहाल दिदास दात वगे वेनका पोड़ी काले तिबुना नियामन कुने नह आलेपन अन्ने काले ए अतिवेच्च इडें प्रयोजन आरगेन महा विशाल प्रमाण कालेपन मेरटट आवा किसीम लियापदिंच्याक नियामनयाक नतुव तर ए गोडट आयति वैद्य संजीव किव विधिहे सुदुकरण आलेपन वर्ग इलांट दैन ग्लूटथायोनुनात समहर देवल आवा किसीम नियामनयाक नतुव එතකොට මේක නියාමනය කරන එක දැන් පටන් අරන් තියෙනවා. ඇත්තටම දැන් වෙනම විලවුන් සම්බන්ධ ඖෂධ නියාමන අධිකාරියේ වෙනමම උප අධිකාරියක් තියෙනවා. ඒක යටතේ නියාමනය වෙනවා. උනාට මේ තියෙන දහස් ගණන් ආලේපන වලින් ලියාපදිංචි සම්පූර්ණයෙන් අරන් තියෙන්නේ ආලේපන කීපයක් විතරයි. ඒ ආලේපන මොනවාද කියන එක ඖෂධ නියාමන අධිකාරියේ වෙබ් අඩවියේ තියෙනවා. එතකොට අපි මතක තියාගන්න ඕන දේ තමයි කිසිම නියාමනයක් නැති මේවා ආරක්ෂිතද මේවන් වැඩක් වෙනවද කියලා නොදන්න ආලේපන වර්ග හුඟාක් තියෙනවා අපේ වෙළඳපොළේ. ඊට අමතරව අන්තර්ජාලය හරහා ගෙන්න ගන්න පුළුවන් ඒවා තියෙනවා. දැන් අපි බොහොම සරලව ගත්තොත් අපේ තරුණ පරපුර ගත්තොත් කාන්තාවන්ට වැඩිපුරම තියෙන උවමනාව තමයි සුදු වෙන උවමනාව. පිරිමි දරුවන්ට වැඩිපුරම තියෙන උවමනාව තමයි අර सिक्स पैक बॉडी एक खदागनी में वो मना लसन अंग खदागन इत मे सद पिरीमिदार हरियट करवा प्रोटीन वर्ग गेन गेम विटमीन वर्ग हरियट तीन अंतर्जाल हर गेन गिटमीन वर्ग इत मेवा विटमीन विधिट हेन अट मेवा अतटम विटमीन नेमती मेवा हुंगाट स्टीराइड तीन सेकरा पुलवा अभी दाकिन अतुर्वाबादनीस थिंग ए हिंदा मट බොහොම සරලව කියන්නේ ඔබ යම් කිසි ආලපනයක් පාවිච්චි කරන්න හිතනවා නම් මේවා යම් ප්‍රමිතියකට අනුව තියෙනවාද ඒ කියන්නේ SLS හෝ ISO ප්‍රමිතිය තියෙනවාද මේකේ උපදෙස් තියෙනවාද අපට තේරුම් ගත හැකි භාෂාවකින් අරාබි භාෂාවෙන් උපදෙස් තියෙනේවා අපට කියවන්න තේරෙන්නේ නැහැ එතකොට ඉංග්‍රීසි හෝ අපේ දන්න භාෂාවකින් තියෙනවාද මේවා නිපද වූ ආයතනයක් ගැන ඒ ආයතනයේ විස්තර තියෙනවාද නිපද වූ දිනය මොනවද අයිති අඩංගු ද්‍රව්‍ය सह मेकट कल्लिकुत्वन दिनयाक तीयनवाद सह इन्ने टिक तीयंडोन अपि आलेपना पाविच करादि ए वगेम मतक तियागन्न तमन् यन सलोन के हदनवा कियला गन्न क्रीम वर्ग एव पाविच करन्न एपा मोकद एव प्रमितिय गन अपट दनगन्न किसिम क्रमयक् नति निसा मं इवर करन्न कलिन पोडि देयक् विटामिन डी गन नवत मतक करन्न ओन कियला हितो मोकद अपि सौख्य प्रवर्धन कार्यांशे विटामिन डी गन दिगिन दिगटम कथा करन निसा सह मेक अपि दनट करगेन यन दनुवत् किरीम क्रियामार्गयक् निसा दैन विटामिन डी वल अपट तियन होंदम विटामिन डी लबा गनीमे प्रभवय हिरु एलिय कियला अपि पिलिगन्नो एतकोट दैन अपिट मेतन पोडि සම සහ ඒ කියන්නේ සම රැක ගැනීම සහ විටමින් ඩී ලබා ගැනීම කියන අතර පොඩි දෙපැත්තට ඇදීමක් තියෙනවද කියන ප්‍රශ්නය. දැන් වෛද්‍ය සංජීව කිව්වා ඉරුවලින් ආරක්ෂා වීම. නමුත් අපි විටමින් ඩී වලදී කියන්නේ දහවල් කාලයේදී විනාඩි 10ක් 15ක් පමණ. ඒ කියන්නේ උදේ 10 ඉඳන් හවස 3 දක්වා කාලය තුළ විනාඩි 10ක් 15ක් පමණ හිරුවෙලියට නිරාවරණය වෙන්න සතියට දවස් 5ක්වත් කියන්නේ. එතකොට මේ කෙටි කාලයේ හිරු එළියට නිරාවරණය වීම ලොකු අවදානමක් නෙමෙයි. නමුත් දැන් අපි හිතුවොත් මුළු දවස 30ම අවුවේ ඉන්න කෙනෙක්.
එහෙම කෙනෙක් තමන්ගේ ශරීරයේ හිරු කිරණින් ආරක්ෂා කර ගැනීම කරන්න ඕන ගොවියෙක් පාරේ වැඩ කරන කෙනෙක් එහෙම නැත්නම් මේ රථ වාහන රාජකාරිය දෙන පොලිස් නිලධාරි මහත්මයෙක් ඒ වගේ කෙනෙක් හිරු වෙලෙන් ආරක්ෂා වෙන්න ඕන මොකද යාලා දිගටම හිරු වෙලෙට නිරාවරණය වෙනවා නමුත් සාමාන්‍ය ජනතාවට අර අපි කියන කෙටි කාලයේ හිරු වෙලියට යන එකේ ගැටලුවක් නැහැ ඒ වගේ කෙටි කාලයකින් හැම පිළිකා සඳහා අවදානම්කුත් නැහැ නමුතර මං කලින්ම කිව්වා වගේ ක්ලූට තෑන් වගේන් හරි මොනවා හරි දෙයකින් හැම සුදු කරගත්තොත් ඔන්න හිරු එළිය ගැටලුව එනවා එතෙන්දී ඒ නිසා විටමින් ඩී සම්බන්ධ අපේ ස්ථාවරයේ දැන් තියෙන්නේ අපි නිර්දේශ කරන කාලයේ හිරු එළියට නිරාවරණය වීම සම බහුතරයක් ශ්‍රී ලාංකිකයින්ට ගැටලුවක් නෙවෙයි කියන මතය තමයි අපි හැමෝම ඉන්නේ මොන හරි ප්‍රශ්න තියෙනවද ශ්‍රී ලංකා චර්ම රෝග විශේෂඥ වෛද්‍යරුන්ගේ විද්‍යාලයේ හිටපු සභාපති ලාදුරු මර්ධන ව්‍යාපාරයේ චර්ම රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ඉන්දිරා කහවිට මහත්මිය ඔබට බොහොමත්ම ස්තුතියි